Hi, I'm Irfan. I'm the founder of Vyami.lk. So මං අද ඔයාලට අපේ factory visit එකක් පොඩ්ඩක් පෙන්නන්න. So normally the Vyami.lk is one of the leading customized apparel manufacturer in South Asia. අපි customized apparel විතරයි නෙමෙයි, අපි ගාව වෙන promotional product range එකකුත් තියෙනවා. So එන්න මාත් එක්ක අපේ factory visit එකක් කරන්න. ඔයාලා ආපු ගමන් ඔයාලගේ අපේ ෆැක්ටරි එක හොඳටම පාකින් ස්පේස් එකක් තියෙනවා. ඔයාලට වාහනය පාක් කරන්න පුළුවන්. So ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලා වාහනේ දාන්නත් පුළුවන්. So ආපු ගමන් මේක තමයි අපේ සබ්ලිමේෂන් එක ප්‍රෙස් යුනිට් එකක්. So normally jersey වල print කරනකොට ඒක print කරලා ප්‍රෙස් කරන යුනිට් එකක් අපේ කටින් ප්ලාන්ට් එක සයිඩ් එකේ තියෙන්නේ. එන්න අපි අපේ ෆැක්ටරි එක ඇතුලේ බලමු කොහොමද ෆීචර්ස් තියෙනවා කියලා අපි ඔයාලට පෙන්නන්නම්. So මේක අපේ ඩිසයිනින් රූම් එකක්. Normally අපේ DTF sublimation in-house production තියෙනවා. So අපේ DTF sublimation designers ලා ඉන්නේ මේ කාමරේ. Normally DTF service වෙනමත් තියෙනවා අපේ sister brand print depot එකේ. ඔයාලගේ DTF service එකත් ගන්නත් පුළුවන්. So මේ තියෙන්නේ අපේ DTF print. අපිට 30 cm 60 cm machine වර්ග දෙකම තියෙනවා. Printing materials වලට අදාළ consumables ඒව ඔක්කොම අපි ස්ටොක් එකෙන් තියාගන්නවා. අර කස්ටමර්ට හරියටම සර්විස් එක දෙන්න ඕන නිසා අපිට හැමදාම ස්ටොක්ස් කීප් කරනවා. So මේ තියෙන්නේ අපේ සබ්ලිමේෂන් මැෂින් එක. අපි යූස් කරන ඩීබග් එකේ අප්සරා මැෂින් එකක්. මේක හොඳම හයි ක්වොලිටි ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකක්. So ඔයාලගේ ජර්සි අපි ප්‍රින්ට් කරන්නේ මේ මැෂින් එකෙන් කරලා තමයි. මේ මැෂින් එකේ ප්‍රින්ට් කරලා තමයි ඔයාලගේ සබ්ලිමේෂන් ප්‍රොඩක්ට් එක අපි ට්‍රාන්ස්ෆර් කරන්නේ. මේක අපේ 30 cm DTF machine. මේකත් ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකක්. So ඔයාලට ඕන විදියට ප්‍රොඩක්ට් එක ඉන් හවුස් කැපැසිටි එකක් තියෙන කම්පැනි තමයි Vyami.lk. ඔයාලගේ කෝපරේට් යුනිෆෝම් වලට අදාළ හැම ෆැසිලිටිස් ඉන් හවුස් තියෙනවා. මේ තියෙන්නේ අපේ ලොකුම DTF machine එක. නෝමලි මේක 60 cm machine. මේක ඉන්ඩස්ට්‍රියල් ටයිප්. දැන් ඔයාලා මේක බලන්න පුළුවන් මේකෙන් යනවා ලොකු denim company. So denim production company එකට මේ ලොකුම printing service එකක් අපි දෙනවා. So ඒක බල්ක් මීටර වල ගහන්න පුළුවන්. So ඔයාලටත් මේ printing service වෙනම ගන්නත් පුළුවන්, නැත්නම් සම්පූර්ණම යුනිෆෝම් ප්‍රොඩක්ෂන් එකත් අපි ගාව ගන්න පුළුවන්. හරි, දැන් ඔයාලා අපේ printing plant එක බැලුවේ. දැන් එන්න මං ඔයාලට අපේ ඔෆිස් එක පෙන්නන්නම්. දැන් ඔයාලා ආපු ගමන් මේ තියෙන රයිට් සයිඩ් එකේ තියෙන අපේ ඔෆිස් එක. So normally මේ corporate uniforms වලට requirement වලට මේ ඔෆිස් එකෙන් ඔයාලට කතා කරගන්න පුළුවන්. So normally මේ ironing product එක මෙහෙම මෙතන තමයි final ironing එකක් කරන්නේ. ඉතින් ඔයාලට මේක බලන්න පුළුවන්. මේක අම්පාරට කල්මුනට යන t-shirt එකක්. The Builders කියලා. එයාලා one of the leading construction company. So එයාලට අපි හැම අවුරුද්දටම මේ ප්‍රොඩක්ට් එක සප්ලයි කරනවා. So මේ වගේ ජර්සි එයාලට යන්නේ. මෙයාලා normally hot multi usage කරන නිසා මෙයාලට ජර්සි වගේ ෆැබ්‍රික් තමයි ප්‍රෙස් යුනිට් එකක්. normally bulk production යනකොට DTF එක ප්‍රෙස් කරන අපිට මැෂින් හතර පහක් තියෙන නිසා අපේ මේ සෙපරේෂන් යුනිට්, අපේ සෙපරේට් යුනිට්ස් ටිකක් තියෙනවා. So මෙතන තමයි ඔයාලගේ ටී-ෂර්ට් ප්‍රෙස් කරන පොයින්ට් එකක් තියෙන්නේ. දැන් ඔයාලා Vyami.lk brand studio එකෙන් කොහොමද ප්‍රොඩක්ෂන් කොහොමද ඉන් හවුස් කැපාසිටි තියෙනවද කියලා මං ඔයාලට පෙන්නලා තියෙන්නේ. ඔයාලගේ කම්පැනි or teams වලට අදාළ corporate wears, team events වලට අදාළ jerseys, ඒ විදිහට customized tie, caps, flags, තව ඕන promotional product එකට මේ දෙන්න කතා කරන්න www.vyami.lk Maharagama.